සුබ දවසක් වේවා හැම දෙනාටම හැමදෙනාම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා Active YouTube channel එකට. හරි යාළුවනේ අද ගොඩක් වෙනස් දෙයක් තමයි කරන්න හිතාගෙන ඉන්නේ. ඩිසයින් කන්ටෙන්ට් වලට අමතරව මම හිතුවා ඔයාලට ගේන්න කියලා graphic designer කෙනෙක්ට තියෙන්න අවශ්‍යම දෙයක් තමයි අපිට email address එකක්. එහෙම නැත්නම් ඔයා වැඩ කරන කෙනෙක් නම් online freelancing වැඩ කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට email කියන දේ පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මේ ඊමේල් එක ඔයාගේ පර්සනල් එක හෝ ඔයාගේ බිස්නස් ඊමේල් එක කුමක් හරි ඔයා පාවිච්චි කරන ඊමේල් එකකට ඔයාට තියෙන ගැරන්ට් එක එහෙම නැත්නම් ඔයාගේ බෙස්ට් ක්වොලිටි ගතිය ගන්න අපිට පුළුවන් සිග්නේචර් එකක් නිර්මාණය කරන්න. ඒතර මේ සිග්නේචර් එකක් නිර්මාණය කරාට පස්සේ ඔයාලා දැකලා ඇති අපේ මේල් එකට අපි ගියොත් අපිට එන ඊමේල් එකකට වෙන්න මේ විදිහට පහලින් සිග්නේචර් එකක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ Streamlab කියන කට්ටියගේ තියෙන සිග්නේචර් එක. හරි අපිටත් පුළුවන් හැම ඊමේල් එකකටම අපිට ලැබෙන හැම ඊමේල් එකකටම මේ වගේ සිග්නේචර් එකක් ඇඩ් කරගන්න. මේ AliExpress එකකින් අපිට ඇවිල්ලා තියෙන සිග්නේචර් එකක්. හරි මේ විදිහට කොහොමද සිග්නේචර් එකක් ඔයාගේ මේල් එකට ඇඩ් කරගන්නේ කියලා අද මම මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙනවා. Active YouTube channel එකට ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් අපිත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඒ වගේම notification bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. අපි ඉස්සරහට දාන videos ඉක්මනට ඔයාගේ ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ notification bell icon එක click කරොත් විතරයි. හරි නම් වැඩි වෙලාවක් ගන්න නැතුව අපි යමු මේක කොහොමද ඩිසයින් කරන්න කියලා බලන්න. එහෙම නැත්නම් මේක කොහොමද අපි හදාගන්නේ කියලා බලන්න. මේක අද මම හදාගන්නේ Google Docs වල. මම මේක Google Docs තෝරගන්න හිතුවේ මොකද Word එහෙම නැත්නම් Microsoft Office හැම කම්පියුටර් එකකම නැති වෙන්න ඉඩ තියෙනවා. ඔයාගේ කම්පියුටරේ තියෙන්න පුළුවන් ඒ තවත් කෙනෙක්ගේ කම්පියුටරේ නැති වෙන්න පුළුවන්. Google අපේ හැම කම්පියුටර් එකකටම තියෙන නිසා ඉන්ටර්නෙට් වැඩ කරන හැම කම්පියුටර් එකකට තියෙන නිසා අපිට පුළුවන් Google Docs භාවිතා කරන්න. Google Docs කොහොමද අපි භාවිතා කරන්නේ? අපේ Gmail එකට එහෙම නැත්නම් image කියන section දෙකට අපිට යන්න පුළුවන් තැනට පැත්තෙන් තියෙනවා මෙන්න මේ විදිහට තිත් 9ක් තියෙන පොඩි පොසිෂන් එකක්. අපි ඒක පහළට එද්දි අපිට මෙතනින් තියෙනවා Google Docs තෝරගන්න. Google Docs අපි එහෙම ඕපන් කරාට පස්සේ අපිට ගන්න පුළුවන් blank page එකක්. blank page එක ගත්තාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට පේන්නේ අපේ Google Docs වල තියෙන පළවෙනි page එක. සිග්නේචර් එකකට දාන්න අවශ්‍ය දේවල් ඔයා තීරණය කරන්න. මොකද මම මේක තීරණය කරලා තින්නේ මම දැන් ඔයාලට මේකට පුංචි අයිඩියා එකක් දෙන්න විතරයි. මම මේක හින්දා මේ විදිහට පුංචි තොරතුරු ටිකක් ටයිප් කරගත්තා. එතකොට මෙතන තියෙනවා name එක, address එක, telephone number එක, Facebook එක, ඒ වගේම YouTube එකේ තියෙන link කිහිපයක්. ඔයාලට මේක කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත මත. හරි මම දැන් මේක හදන්නේ මම මාරු වෙනවා අපේ Google Doc වලට. Google Docs වලට ආවට පස්සේ මම කරන්නේ මෙතන පුංචි කොලම් එකක් ඇඩ් කරගන්නවා. මොකද මේක මට එලයින්ව පිළිවෙලකට හදාගන්න අවශ්‍ය නිසා. මම මෙතනට ඉන්සෙට් වලට එනවා. ඉන්සෙට් වලට ඇවිල්ලා table කියන එකට ඇවිල්ලා table යටතේ තියෙන අපිට පුළුවන් table එකක් create කරගන්න කොලම් කීයක්ද දිග අතට ඒ වගේම උස අතට කොලම් කීයක්ද ඕනි කියලා අපිට මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන දිග අතට මේ විදිහට කොලම් 4ක් ගන්නවා. මම හදන්න අවශ්‍ය විදිහ නිසා. මේක ඔයාලට කැමති ගානකට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. මම මේකේ පහළ කොලම් එක පල්ලෙහාට පොඩ්ඩක් ඩ්‍රැග් කරගන්නවා. හරි. ඊට පස්සේ පළවෙනි කොලම් එකේ මෙන්න මේ විදිහට මම මෙහාට ගන්නවා. හරි. එතකොට මම ඊළඟ කොලම් එකත් මේ විදිහට ගන්නවා මෙතනටම. හරි. ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ මේ කොලම් දෙක විතරයි. මේකත් එච්ච ලොකුවට අවශ්‍ය නැති හින්දා මම මේ ගානට විතර තියාගන්නවා. හරි. ඊට පස්සේ මම අනිත් හැමදේම ටයිප් කරන්න කලින් මම මෙතනට ඉමේජ් එක ප්ලේස් කරගෙන ඉන්නවා. මොකද අපේ කර්සර් එක පටන් ගන්න තැනට තමයි අපි ගන්න ඉමේජස් එහෙමත් නැත්නම් ලයින්ස් වැඩ කරන්නේ. ඒකින්ද මම පළවෙනියටම කරන්නේ අපේ ලෝගෝ එක මම මෙතනට ගන්නවා. කොහොමද ගන්නෙ? මෙතන insert වලට ඇවිල්ලා image වලට ඇවිල්ලා upload from computer කියන තැනට එනවා.
ඇවිල්ලා මම මෙතන මට මෙතනට දාන්න අවශ්‍ය ඉමේජ් එක කොපි කරලා ගන්නවා. හරි මම මේ ගානට විතර මේක තියාගන්න. හරි ඊට පස්සේ මෙතන මට ටයිප් කරන්න තියෙන්නේ name ඒ වගේම address telephone numbers එහෙම telephone numbers වලට මම එක contact කියලා දානවා. හරි මෙතන Facebook තියෙනවා අපේ links කිහිපයක්. හරි මම මෙතනින් copy කරගන්නවා name address contact කියන ටික. මම මෙතන type කරගන්නම් මේ ටික. හරි මම මේ ගානට ගහනවා. අකුරු ටික මම ටිකක් පොඩි කරනවා. හරි මෙහෙම මේ ගානට වගේ. මම මේ කොලම් එක ටිකක් ළඟට ගන්නවා. හරි දැන් අපි name එක type කරනවා. එහෙම නැත්නම් මෙතනින් copy කරලා ගන්නවා වට කැමති විදිහ. හරි මම මේ ටික මෙතනට කොපි කරගත්තා. ඊට පස්සේ අපිට මේ ඉමේජ් එකේ සයිස් එක අනුව අපිට හදාගන්න පුළුවන්. මට කැමති ගානකට ගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. හරි ඔයාලට පේනවා මෙතන Facebook කියන තැන අපි link එකක් දාලා තියෙනවා. ඒ link එක ගානට නිල් පාටට highlight වෙලා තියෙනවා. නමුත් මේ YouTube කියන තැන link එක අපි දාලා තිබ්බට ඒක highlight වෙලා නැහැ. ඔයාලට පුළුවන් ඒක මෙහෙම select කරලා right click කරලා මෙතන පහළ තියෙනවා insert link කියලා. shortcut එක control එකත් එක K අකුර ඒක press කරලා ඔයාලට පුළුවන් මේක link වෙන විදිහට මේ විදිහට හදාගන්න. මම මෙතන තියෙන පළවෙනි name එක bold කරනවා. එතකොට මෙතන content creator කියලා තියෙනවා. ඒක මම normally තියෙන පාත්තටම තියෙනවා. අපිට මේ column එක අයින් කරගන්න වෙනවා. අපි column එක කොහොමද අයින් කරන්නේ? column එක මේ විදිහට select කරලා right click කරලා පහළට එද්දි තියෙනවා table properties කියලා. එතනට ආවට පස්සේ මෙතන තියෙනවා color කියලා. color කියලා තියෙන තැන table border කියනට යටතේ PTA එක අපි 0 කරනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ තියෙන border එක delete වෙලා යනවා. mobile number කියන එක bold කරනවා. ඒ වගේම address කියන එක මම ටිකක් colors අඩු කරනවා මෙතනින්. ඔයාලට පුළුවන් අපේ signature එක දාන තැනින් උනත් මේකේ colors අඩු වැඩි කරගන්න එක ප්‍රශ්නයක් නැහැ. මම අපේ YouTube channel එක ගැන පුංචිර හැඳින්වීමක් කරන් තියෙනවා කිව්වා. ඒ කැලලත් copy කරලා මෙතනට ගන්නවා. අරගෙන ඒකත් පොඩ්ඩක් PTA 11 වගේම තියලා ඒක මම bold කරනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ ටික copy කරනවා. මේ ටික copy කරගෙන මම යනවා Gmail account එකට. මම මේ විදිහට Google Chrome එක අරගෙන Gmail කියන තැනට යනවා. මෙතනට log වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන settings bar එකට ගිහිල්ලා settings වලට යන්න. එතනට ආවට පස්සේ මෙතන අපි තියෙනවා quick settings කියන column එක යටතේ see all settings කියලා. settings කියන යටතේ අපිට පහළට ආවට පස්සේ අපිට තියෙනවා signature කියලා තැනක්. එතන signature කියලා තියෙන තැන තියෙන no signature කියලා. මෙතන create new කියන තැනට එන්න. ආවට පස්සේ වගේ signature එකට name එකක් දෙන්න. මම දානවා channel signature කියලා. හරි. ඊට පස්සේ මම මෙතන create කරනවා. create කරාට පස්සේ අපිට පුළුවන් අපි හදපු signature එක මෙතනට paste කරන්න. paste කරාට පස්සේ බලන්න මේ signature එකේ කොහේ හරි තැනක පැනලා තියෙනවද අපි හදපු විදිහටම තියෙනවද කියලා. හරි මෙතනින් මේක අපිට චෙක් කරද්දී අපිට හම් වෙනවා මෙන්න මෙතන අපි දාපු කොටස අපිට අවශ්‍ය විදිහට නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. මෙතන පොඩ්ඩක් වෙනස් වෙනවා කියලා. ඔයා මෙතන
ස්මෝල් දාලා බලන්න මේක සෙට් වෙනවද කියලා. ඒත් නැහැ. හරි අපිට කරන්න තියෙන්නේ නැවතත් ඩොක් එකට යන්න. ගිහිල්ලා අපිට මේක සෙට් වෙන විදිහට එනකම් මේක හදාගන්න. කොලම් එක ඇඩ්ජස්ට් කරලා ඔයාලට පුළුවන් එහෙට මෙහෙට කරලා මේක බලන්න. හරි ගානට හරි තැනට එනකම්. හරි දැන් බලන්න අපි හදපු සිග්නේචර් එක ගානට මෙතනට පේස්ට් වෙලා තියෙනවා. කොහෙන්වත් පැනලා නැහැ, අනමනම් වෙලා නැහැ. මේ විදිහට ලස්සනට තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක සේව් කරන්න. එහෙම නැත්නම් ඔයාලට තව මොන හරි මේක යටින් දාන්න තියෙනවා නම්, එහෙම නැත්නම් ෆොන්ට් එක වෙනස් කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනදීම ෆොන්ට් එක වෙනස් කරන්න. sans serif කියලා තියෙනවා ෆොන්ට් එකක්. මම ඒක වෙනස් කරනවා මෙන්න මේ විදිහට. අපිට පුළුවන් ඔයාලට ඕන නම් මෙන්න මේ විදිහට ෆොන්ට් එක වෙනස් කරලා දාගන්න. ඒ වගේම සයිස් එක මේ විදිහට පුංචි කරලා වුණත් දාගන්න පුළුවන්. නමුත් මම අර තිබ්බ ෆොන්ට් එකම තියෙනවා මේ විදිහට. මම මේකේ පුංචි වෙනස්කම් කිහිපයක් දැන් කරන්න හදන්නේ. මේක මට අවශ්‍ය ගානට මම මේක කස්ටමයිස් කරගන්නවා මෙතනදිම. හරි මම ඉතින් ටයිප් කරනවා regard කියලා දාලා නිමේෂ් කියලා ටයිප් කරනවා. ටයිප් කළා මම මේක සයිස් එක normal තියෙනවා. මේක එච්චර highlight වෙන්නේ නැති නිසා මම මේකේ color එක hash color වලට වගේ මාරු කරලා තියෙනවා. මගේ email එකේ signature එක මම මේ විදිහට customize කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේක මේ විදිහට හදලා ඉවර වෙලා මෙතන තියෙනවා signature defaults කියලා for new email use. ඒ කියන්නේ අලුත් email එකක් අපි type කරද්දී මේ signature එක එතනට එන්න ඕනේද කියලා අහන්නේ. මෙතන no signature කියන තැන දාන්න අපේ channel signature කියන තැනට අපි දාපු නමින් තියෙනවා. එතන තියෙනවා on reply and forward use. ඒ කියන්නේ ඔයාට එන email එකට ඔයා reply කරද්දී මේ signature එක එතන type වෙන්න ඕනේද, එහෙම නැත්නම් එතන view වෙන්න ඕනේද කියලා අහනවා. ඒකත් අනිවාර්යෙන් දාගන්න channel signature කියලා. ඊට පස්සේ ඔයා පහලට ආවට පස්සේ තියෙනවා save change කියලා. ඔයා මෙතන save කරන්න. හරි ඊට පස්සේ අපි යමු අලුතෙන් mail එකක් type කරගන්න. compose කියන තැනට ආවට පස්සේ ඔයා view කරලා බලන්න ඔයා හදපු email එකේ දැන් ඔයාලට පුළුවන් මෙතනින් බලා ගන්න අපි හදපු signature එක ලස්සනට මේ mail එකට වැටලා තියෙනවා. එහෙනම් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි signature එකක් හදාගන්නේ. ඔයාගේ business හෝ ඔයාගේ personal email එකකට. ඇත්තටම මේ වගේ signature එකක් තියෙනවා නම් ඔයා ගහන mail එකකට ඇත්තට මේක ගොඩක් creative ගතියක් තියෙනවා. ඒ වගේම ගොඩක් quality එකක් තියෙනවා. එහෙනම් ඔයාලා අද මේ වීඩියෝ එකෙන් ගොඩක් වැදගත් දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙමින් මම සමුගන්නවා. මම නිමේෂ් කයන් සිරිකුමාර Active@LK YouTube නාලිකාවේ.